WhatsApp එකෙන් ඕඩර් එකක් ප්ලේස් කරන්නේ කොහොමද කියලා බලමු. ඔයාලට පේනවා ඇති මේකේ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙනවා කැටලොග් අයිකන් එක. එතනට ගිහාම ඔයාලට බලා ගන්න පුළුවන් දැනට අවේලබල් තියෙන ප්ලාන්ට්ස් මොනවද, ඒ වගේ ප්‍රයිසස්. එතනින් ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් එක එක පැළ වර්ග වලින් ඔයාලට කොච්චරක් ඕනද කියලා. බන්ච් එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්, ඒ විදිහට. ඒ ටික සිලෙක්ට් කරාට පස්සේ ඔයා යන්න ඕනේ view order request එකට. එතනින් ඔයාලගේ ටෝටල් amount එක බලන්න පුළුවන්. ඊට පස්සේ ඕඩර් එක මට සෙන්ඩ් කරාම ආපහු ඔයාලට මොනවද ඕඩර් කරේ කියලා බලන්න පුළුවන් මෙතන view details වලින්. මෙන්න මේ විදිහට. ඕඩර් එක මට ලැබුණාට පස්සේ මං ඔයාලට ආපහු ඩෙලිවරි චාර්ජස් තියෙනවද, ඩිස්කවුන්ට් තියෙනවද කියලා ඒ ඔක්කොම ඇඩ් කරලා මං ඔයාලට රිප්ලයි එකක් දානවා. ඔයාගේ ඕඩර් එක රුපියල් 1000කට වැඩි නම් ඔයාලට ඩෙලිවරි වෙන්නේ රුපියල් 500යි. මෙන්න මේ වගේ. ඔයාලට එතනින් ටෝටල් amount එක, ඕඩර් එක සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. ෂිපින් කීයක් ඇඩ් වෙලාද, ඩිස්කවුන්ට් තියෙනවා නම් ඒ විදිහට. ඊළඟට ඔයාලට පුළුවන් ඕඩර් එක කන්ෆර්ම් කරලා පේමන්ට් එක කරන්න..